අපි දවස් 8ක් තිස්සේ වියට්නාම් ගවේෂණය කරමු. ගිනිකොන දිග ආසියාවට අයිති තවත් එක රටක් තමයි වියට්නාම් කියලා කියන්නේ. උතුරින් චීනයටයි බටහිර පැත්තෙන් උඩ කෑල්ලෙන් ලාओසෙට යට කෑල්ලෙන් අපි කලින් ගියපු කාම්බෝජයට තමයි මායිම් වෙලා තියෙන්නේ මේ වියට්නාම්. ඉතින් මං මගේ 12 වෙනි රට විදිහට වියට්නාම් තෝරගන්නේ මම සිංගප්පූරුවේ යන්න කලින් කොහොම හරි මේ ගිනිකොන දිග ආසියාවේ රටවල් ටික කවර් කරන්න මට ඕමනාවක් තිබෙන නිසා. ඉතින් හරිම ලේසි එන්න සිංගප්පූරුවේ ඉඳන් වියට්නාමයට බොහොම පොඩි මුදලක් වියදම් වෙන්නේ. ඒ වගේම කොහොම පොඩි කාලයකින් ළඟා වෙන්නත් පුළුවන්. ඉතින් ඒ නිසා තමයි මම වියට්නාම් තෝරගන්නේ මගේ 12 වෙනි රට විදිහට. අපි මේ සංචාරය ඇතුළතදී දවස් 8ක් වියට්නාමයේ රැඳෙනවා. අපි වියට්නාම ගැන කතා කරමු මේ වීඩියෝ එක ඇතුළතදී. මේකෙදි අපි යනවා මේ සංචාරය ඇතුළතදී මේ දවස් 8 ඇතුළේ අපි යනවා මේකේ තියෙන ප්‍රධාන නගර 4කට. හෝචිමින් සිටි මම මේ වෙලාවේ රැඳිලා ඉන්නේ හෝචිමින් සිටි වල. හෝචිමින් සිටි තමයි මේ වියට්නාමයේ තියෙන ජනගහනය අතින් ලොකුම නගරය. ඊට පස්සේ අපි යනවා ඩනෙන්. ඊට පස්සේ අපි යනවා හොයන්. ඊට පස්සේ අපි යනවා හැනෝයි. ඉතින් ඔය ප්‍රධාන නගර 4 තමයි අපි කවර් කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ සංචාරය ඇතුළතදී. දවස් 8ක් තියෙනවා පුංචි දිවිල්ලක් තියෙන්නේ. ඒ වුණාට උපරිමයෙන් බලන්න ඕන ටික අපි බලමු. එහෙනම් පටන් ගමු අපේ වියට්නාම් සංචාරය. වියට්නාමේ පළවෙනි ගමනාන්තයේ විදිහට මම හෝචිමින් සිටි තෝරාගත්තේ ප්‍රධාන හේතු කීපයකට. පළවෙනිම එක තමයි සිංගප්පූරුවේ ඉඳන් හරිම අඩුයි ටිකට් ගණන් හෝචිමින් සිටි වලට එන්න. අනිත් ටවුන් දෙකේ කියන්නේ ඩනෙන් සහ හැනෝයි යන්න හිටියානම් ලොකු ගාණක් වියදම් වෙනවා ඩිරෙක්ට් ෆ්ලයිට් එකේ. ඒ නිසා තමයි හෝචිමින් සිටි වලට එන්න මට ස්කූට් වල මම ආවේ වල දකින්න නැති ස්කූට් වල මට ගියේ ඇත්තටම ඩොලර් 90 ගාණක් ටිකට් එක one way. එතකොට තව දෙයක් තියෙනවා හෝචිමින් සිටි වල තියෙනවා හරි අපූර්ව කෞතුකාගාරයක්. අපි මේක ඉතිහාසය ගැන කතා කරමු. ඉතිහාසය ගැන කතා කරන්න ඕන අනිවාර්යෙන්ම. ඒ ඉතිහාසය ඇතුලේ අපිට හම්බ වෙනවා වියට්නාම් වෝ එක. මේ වියට්නාම් වෝ එකේට මේ වියට්නාමයේ යොමු වෙන්නේ ඇයි කියන කාරණාව ගැන අපි ඉස්සරහට සාකච්ඡා කරමු. ඉතින් ඒ වියට්නාම් වෝ එකේ තියෙන හොඳම මියුසියම් එකක් තමයි මෙහි තියෙන වෝ රෙමනන්ට් මියුසියම් එක. ඉතින් ඒක බලන්න මට උවමනාව තිබුණා. ඊට පස්සේ මෙහි තියෙනවා ටනල්ස් වගේක් කලින් වියට්කොන් ගරිල්ලා හැංගිලා ඉඳලා පහර දුන්නා. අන්න ඒ ටික බලන්න මට අවශ්‍ය වුණා. ඉතින් ඒ නිසා තමයි මම මගේ පළවෙනි ගමනාන්තයේ විදිහට මේ හෝචිමින් සිටි තෝරගන්නේ. ඉතින් ඔය අපි බලන්න ආපු දෙක නෙවෙයි දැන් මේ බලන්න යන්නේ. මේ අපි ඇතුළු වෙන්නේ 81 ලෑන්ඩ්මාර්ක් කියන ටවර් එක ඇතුළට. මේක තමයි මේ වියට්නාමේ තියෙන උස්සම ටවර් එක. වියට්නාම් ගවේෂණයේ පළවෙනි පියවර විදිහට මේ ලෑන්ඩ්මාර්ක් 81 ටවර් එක උඩට නගින්න මම තීරණය කරා. කොම්බෝ ටිකට් එකක් තියෙනවා 5,40,000යි මේ සල්ලි වලින්. ඒ කියන්නේ වියට්නාම් ඩොං වලින් 5,40,000යි. ඒ කියන්නේ ඩොලර් 20ක් විතර මම හිතන්නේ. ඉතින් ඒකත් අරගෙන මම යනවා උඩට. ගිහිල්ලා අපි කතා කරමු මේ ටවර් එක ගැන සහ වියට්නාම ගැන. අන්න අපි ඉන්නේ ලෑන්ඩ්මාර්ක් 81 ටවර් එකේ 79 වෙනි තත්ත්වයේ. තව තට්ටු දෙයක් අපිට උන්නගින්න පුළුවන් 81 වෙනි තට්ටුවට. පල්ලෙන් පේනවා සයිගොන් රිවර් එක. ඕකේ. ලස්සනයි. හරි අපි මේ ගැන කතා කරමු. උඩට ගිහිල්ලා මට තියෙනවා මගේ කොම්බෝ එකට ඩ්‍රින්ක් එකක් තියනවා ගන්න. ෆොටෝ එකක් හම්බ වෙනවා. ඒ ටික අපි කලෙක්ට් කරගෙන උඩට ගිහිල්ලා මේ ගැන කතා කරමු. හම්බුණා වෝටර්මෙලන් ජූස් එක. ඕකේ දැන් අපි හොයාගන්න ඕනේ මේ 81 වෙනි තට්ටුවට පයින් යන්නේ කොහෙන්ද කියලා. ඔන්න අපි ඉන්නේ ලෑන්ඩ්මාර්ක් 81 ටවර් එක මුදුනේ.
81 වෙනි තට්ටුවේ උනොත් පොඩ්ඩක් උඩට නැගලා. වාව්. පහලින් පේනවා සයිගෝන් ගඟ. මේ පේන්නේ සයිගෝන් ගඟ. මේක කියලා තවත් ප්‍රධාන ගඟකට වැටෙනවා මට ඒක නම මතක නැහැ. ආරම ලස්සනයි. එතකොට මේ ටවර් එක ලෑන්ඩ්මාර්ක් 81 මීටර් 461.2ක් උසයි. මේක තමයි මේ වියට්නාමේ තියෙන උස්සම ගොඩනැගිල්ල. 2023 වෙනකම් මේකලු මේ සවුත් ඊස්ට් ඒෂියාව වල තිබ්බ උසම ගොඩනැගිල්ල 2023 දී හදලා තියෙනවා ඉන්දුනීසියාව එකක් හරි. ආහා que ලස්සන. මේකට එවන්නෙත් මෙන්න මේ වගේ එකක් දාලා වෙනවද මේ? මෙන්න මේ වගේ අයිටම් එකක් දාලා තමයි එවන්නේ. අපි ගහගෙන යයි කියලා. මේක මේ ට්‍රක් රෝදයක් දිගේ එනවා මේ. ඔන්න සම්පූර්ණ බිම පේන විදිහ. මේ ටවර් එක හදන්නේ 2018 අවුරුද්දේ හදලා ඉවර කරා. මීටර් 461.2ක් උඩින් තමයි මේ වෙලාවේ ඉන්නේ සයිගෝන් ගඟේ නැව් යනවා පේනවා. සයිගෝන් ගඟේ. වියට්නාම් බෝ එක මේකෙන් පස්සේ වියට්නාම් බෝ එක ඉවර වෙන්නේ 1975 නේ. 1955 න් පටන් අරගෙන ඒ වෙනකම් 1975 වෙනකම්ම මේක හැදින්නුනේ සයිගෝන් කියලා. ඒකයි මේ පල්ලෙහාන් යන ගඟ සයිගෝන් රිවර් වෙන්නේ. තාමත් මේකට පාවිච්චි කරනවා ගොඩක් කට්ටිය සයිගෝන් කියන නම. 1976න් පස්සේ උතුරු වියට්නාමය සහ දකුණු වියට්නාමය එකතු වුණායින් පස්සේ මේක වියට්නාම් සමූහ ආණ්ඩුව වෙනවනේ. ඊට පස්සේ තමයි මේ සයිගෝන් නගරය හෝ චි මින් සිටි කියලා නම් කරන්නේ. මේකේ හිස්ටරි එක හරි ලස්සනයි. මම මේකෙන් පහළට බහලා හිස්ටරි එක ගැන ඔයාලට කියන්නම්. ඔයාලා කොහොමද දන්නවා ඕනම රටකට ගියොත් ඕනම ටවුන් එකකට ගියොත් ඔය හිස්ටරි කතාව අහන්න වෙනවා කියලා. ඉතින් ඒක අහන්න සූදානම් වෙලා ඉන්න. ඒක මම ඔයාලට කියන්නම් කොහොමද මේ උතුරු දකුණු වියට්නාම් සහ හෝ චි මින් කොහොමද මේකට සම්බන්ධ වෙන්නේ කියලා. කොහොම හරි මේක ඉස්සර සයිගෝන් ඒකයි පල්ලෙහා තියෙන ගඟ සයිගෝන් වෙන්නේ. දැන් හෝ චි මින් සිටි 1976න් පස්සේ. ඉන්නවා තාම මේ කැමරාව අලුත් ඉන්නවා මේ හරවා ගන්න තේරෙන්නේ නැහැ. කැමරාවල තාම දවස් දෙකයි. ඔස්මෝ පොගට් 3 එක. වියට්නාම් වල ඉතිහාස ගැන කතා කරද්දී අපිට යන්න වෙනවා මේ ප්‍රාග් ඓතිහාසික යුගයටම. මෙහෙන් ඇත්තටම ඔය හෝමෝ ඉරෙක්ටස් මානවයන්ගේ පවා ෆොසිල හම්බෙලා තියෙනවා. ඉතින් එහෙම ඉතිහාසය කතා කරන්න ගියොත් මම හිතන්නේ ඔයාලට මේ වීඩියෝ එක බෝරින් වෙයි. ඒ හින්දා මම අපි දන්න ඉතිහාසයෙන් පටන් ගන්නවා. අපි දන්න ඉතිහාසය ආරම්භ වෙන්නේ මේ වියට්නාමේ ප්‍රංශ යටත් විජිතයක් වීමත් එක්ක 1858 අවුරුද්දේ මේක ෆ්‍රෙන්ච් කොලනි එකක් බවට පත් වෙනවා. ඊට කලින් මේක අයිති වෙලා තිබුණා චීනෙට. ක්‍රිස්තු වර්ෂ 900 ගණන් වල තමයි චීනෙන් නිදහස් වෙන්නේ. ඊට පස්සේ මොංගෝලියාව මේක ආක්‍රමණය කරා. ඒක ආක්‍රමණයකටවත් අයිති කරගන්න හම්බ වෙන්නේ නැහැ වියට්නාම. අවසානයේදී තමයි ෆ්‍රෙන්ච් කොලනි එකක් බවට පත් වෙන්නේ 1858. එතනින් පස්සේ තමයි වියට්නාම් වල ඉතිහාසය වෙනස් වෙන්න පටන් ගත්තේ. අන්න මට හම්බුණා ෆොටෝ එක. මේ කොම්බෝ පැක් එකත් එක්ක හම්බෙන එක. ස්ටෑන්ඩඩ් ටිකට් එක ලක්ෂ 5යි කොම්බෝ එක 5,40,000යි. බොහොම පොඩි වෙනසක් තියෙනවා. ඒ නිසා තමයි මේක ගත්තේ. කී ෆොටෝ එකකුත් හම්බුණා. හරි එහෙනම් අපි පල්ලම් බහින් මෙතනින්.
නොනිදන හෝචි මින් සිටි එක. අපි ඉස්සල්ලාම කන්න තනක් හොයාගන්න මට දැන් හොඳටම බඩගිනි. අද දවල්ට කියන්නේ උදේ වරුවේ කෑවට පස්සේ තාම මුකුත් කාලා නැහැ. ඉස්සල්ලාම ගිහිල්ලා කෑමක් හොයාගමු. යන අතරේ අපි කතා කරමු. ඉස්සරහා මට පේනවා ලස්සන මේකක් තියෙනවා පාක් එකක්. ආපත්තේ අපි කොහොමද යනවා දැන් සයිගොන් රිවර් එක ළඟට. ගිහිල්ලා අපි යන ගමන් කතා කරමු. ඔන්න මං ආව රැයට කන්න. බඩගින්න හිටපු හින්දා ටිකක් හොඳ තැනකින් කන්න කියලා හිතුවේ. අතර තියෙනවා බීෆ් ස්ටික් රයිස් එකක්. ඇචන් ෆෘට් මොහිටෝ එකක්. මේ දෙකටම මං හිතන්නේ වියට්නාම් ඩොං 2,50,000ක් විතර ගියා. කියන්නේ ඩොලර්ස් 10ක් විතර. සෑහෙන ගණන් අඩුයි. කෑම මාරම ලාභයි මේ. ඉස්සර දවස් කීපේ වලට දකින්න හම්බ වෙයි මේ කෑම කොච්චර ගණන් අඩුද කියලා. මේක මාරම රහයි. මේක මීඩියම් රෙයා ග්‍රිල් කරපු බීෆ් ස්ටික් එකක් තියෙන්නේ. ඒකටම හරියන්න මෙතන සෙට් වෙලා තියෙනවා ටැමරින් සෝස් එකක්. ඒ ටැමරින් සෝස් එකයි මේ බීෆ් ස්ටික් එකයි මාර විදිහට මැච් වෙනවා. මෙතන තියෙන පිලා ෆ්‍රයිස් එකක්. ඒ හැමදේටම වඩා වන්නම් සෙට් උනේ බීෆ් එකයි මේ ටැමරින් සෝස් එකයි. ඒක මාර ගති. අපේ කතාව නැවතුනේ ප්‍රංශ කොල්ලියෙන් නේද? මට මේ මතකත් නැහැ දැන් කෑවට පස්සේ කොහෙන්ද නතර කරේ කියලා. මේකෙන්ද මම ආපහු එතන පටන් ගන්නම් ඈ. කොහොම හරි මේ දැන් ඔය ප්‍රංශ කොල්ලියක් බවට පත් වෙනානේ 1858 දී. එහෙම වෙලා ඉතින් යටත් විජිතක් වෙනකොට දන්නවනේ සීන් එක. එයාලා සෑහෙන ෆෝස් කරනවා වියට්නාම් මේ ස්වදේශික ජනතාවට. ඉතින් ඒකත් එක්ක සෑහෙන අවුලක් ඇති වෙලා තිබුණා මේ රටේ මිනිස්සුන්ගේ. මේ ප්‍රංශය යටත් විජිතය ගැන. දැන් පැත්තල හරි. එතකොට ඒ වුණාට කොහොමත් රෙසිස්ටන්ස් එකක් ලොකුවට ඇති වෙලා තිබ්බේ නැහැ ඒ කාලෙ වෙද්දි. ඔය එකම තමයි දෙවන ලෝක යුද්ධය එන්නේ. ඉතින් දෙවන ලෝක යුද්ධ කාලෙදී ජපානනේ මේ පැත්ත රුල් කරේ. ජපානේ අල්ලගෙන යනවා සවුත් ඊස්ට් ඒෂියන් කන්ට්‍රීස් ටික. යාළුවනේ සිංගප්පූරුවත් අල්ලන්නේ 1942. ඉතින් මෙහි අල්ලනවා මේ වියට්නාම 1940 දී අල්ලනවා. එතකොට ජපානයේ යටත් විජිතක් බවට 1940 දී පත් වෙනවා දෙවන ලෝක යුද්ධයේ ප්‍රතිඵලයක් විදිහට. ඊට පස්සේ 45 දෙවන ලෝක යුද්ධය ඉවර වෙනවා. සැප්තැම්බර් 2 වෙනිදා. ඊට පස්සේ තමයි කේස් එක පටන් ගන්නේ. මෙතන ලස්සන. අපි නැංග 81 ලෑන්ඩ්මාර්ක් ටවර් එක. ඔන්න තියෙනවා සයිගෝන් ගඟ. එතකොට දැන් මෙයාලා ප්‍රංශය අල්ලගෙන හිටියනේ මෙයාලව. ඒ රහ වැටිච්ච හින්දා දෙවන ලෝක යුද්ධය ඉවර වෙනකොට ජපානය විසින් මේක අත්හරිනවත් එක්ක අහවෝ ප්‍රංශකාරයෝ මොකද කරන්නේ? එනවා මේක අල්ලගන්න. ඔන්න ඔතනදී තමයි රෙසිස්ටන්ස් එක එන්නේ යාලට. ඒ රෙසිස්ටන්ස් එක දෙන්නේ වෙන කවුරුත් නෙවෙයි හෝ චි මින්. ඔයාලා අහලා තියෙන්නේ වියට් මින්ලා ගැන, වියට් මින් ගරිල්ලෝ ගැන. ඉතින් වියට් මින්ලා තමයි පාලනය කරේ මෙන්න මේ හෝ චි මින් විසින්. ඉතින් එයා සටන් කරනවා මේ ෆ්‍රෙන්ච් රූල් එකට එරෙහිව. එහෙම සටන් කරලා අයිති කරගන්නවා. ඒ යුද්ධෙන් දිනනවා. හැමෝම පුදුම කරමින් 1954 දී ඒ යුද්ධෙන් දිනලා ප්‍රංශය පරාජය කරලා ප්‍රංශය පළවා හරිනවා මේ වියට්නාම් භූමියේ. ඕක හඳුන්වන ඔය යුද්ධය හැඳින්වුණා ෆස්ට් ඉන්දෝ චයිනා වෝ කියලා. ඉතින් 1954 හෝ චි මින් මේක අත්පත් කර ගැනීමත් එක්ක තව ගැටලුවක් ඇති වෙනවා. ඒ තමයි මේ වියට්නාමේ කොටස් දෙකකට බෙදෙනවා. උතුර සහ දකුණ විදිහට. ඔන්න ඔය උතුරු කොටසේ තමයි හෝ චි මින් පාලනය කරේ. හෝ චි මින් හිටියේ. මෙන්න මේ උතුරු කොටසට සපෝට් එක හම්බ වුණා USSR එක. ඒ කියන්නේ රෂියන් සෝවියට් සමූහාණ්ඩුව සහ චීනෙන්. මොකද එයාලා සෝවියට් මේ සමාජවාදී රටවල්නේ ඔය දෙකම. හෝ චි මින් කියලා කියන්නේ සමාජවාදී. එතකොට සමාජවාදී
රටවල් දෙකෙන් හෝ චි මින්ට සපෝට් එක හම්බ වුණා. අනිත් පැත්ත දකුණු පැත්ත සම්පූර්ණයෙන්ම විරුද්ධයි සෝවියට් සමූහාණ්ඩුවට සහ චීනෙට වගේම සමාජවාදයට. ඒකට සපෝට් එක හම්බුණා ඇමරිකා එක්සත් ජනපදයේ. ඔය විදිහට තමයි උතුරු දකුණ විදිහට බෙදලා වියට්නාම් එක පටන් ගන්න 1955 දී. නැස්සක් ආව නිසා මම අතනින් ආවා. අපිට රවමත් දාන්න තියෙන ටවුන් එකේ මොනවද තියෙන්නේ කියලා බලන්න. මෙහි සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට රෑ එළි වෙනකන් වගේ ගොඩක් දැන් අරලා තියෙනවා. ගොඩක් ස්ට්‍රීට්ස් වල තියෙනවා ස්ට්‍රීට් ෆුඩ්ස් වගේ දේවල්. ඉතින් මේ කොහමද අපි නතරුනේ කොහෙන්ද? යුද්ධේ කතා වෙන්නේ. එතකොට අපි සෙකන්ඩ් මේ ඔය වියට්නාම් වෝර් එක ගැන කතා කරමු. හෙට ගිහිල්ලා වෝර් රෙමිනන්ට් මියුසියම් එකට. ඉතින් කොහොම හරි ඔය 1955 පටන් ගන්න දෙවන ලෝක යුද්ධයේ දකුණු වියට්නාමයට සපෝට් කරානේ ඇමරිකාව, උතුරු වියට්නාමයට සපෝට් කරා රුසියාවයි චීනය. 1973 දී ඇමරිකාව අයින් වෙනවා මේ වැඩෙන්. ඒ හින්දා පහසුවෙන්ම දිනනවා උතුරු වියට්නාම. ඒ කියන්නේ හෝ චි මින්ගේ කණ්ඩායම. එහෙම දිනලා තමයි අයිති කරගන්නේ හෝ චි මින් සිටි එක. ඒ කාලේ මේක හැඳින්වෙන්නේ සයිගෝන් කියලා. එතකොට 1975 දී මේක අල්ල ගන්නවා උතුරු වියට්නාමයේ විසින්. එහෙම කරලා මේ වියට්නාමයේම සම්පූර්ණ එක්සේසත් කරනවා. එහෙම කරලා තමයි හෝ චි මින් විසින් මේ සයිගෝන් හෝ චි මින් සිටි විතර නම් කරන්නේ 1976 ඉඳන්. ඉතින් ඒක තමයි සයිගෝන් හෝ චි මින් සිටි වීමේ කතාව සහ මේ හෝ චි මින් සිටි වල ඉතිහාස කතාව සරලව. අපි යුද්ධ ගැන කතා කරමු. එයාලගේ වෝර් මියුසියම් එක බලන්න ගිහිල්ලා. ඉතින් ඔය විදිහට නිර්මාණය වන හෝ චි මින් සිටි මේ වියට්නාමයේ ලොකුම ජනගහනයක් ඉන්න නගරය වුණාට හැනෝයි තමයි මේ අගනුවර වෙන්නේ. හැනෝයි වලට අපි යනවා තව දවස් කිහිපයකින් වලට හැනෝයි බලන්න පුළුවන්. හැනෝයි තියෙන්නේ උතුරු පැත්තේ. ඉහළම කෙළවරේ. මේ පැත්තේ සීතලයි හරි ලස්සනයි. අපේ පැත්තට යනවා. අපි ඒ යන අතරතුරේදී ඩනැන් වල නතර වෙනවා. ඒකින්ද ඩනැන් වලට බලන්නත් පුළුවන්. හින්දා මම පරිම try කරනවා පුළුවන් තරම් වියට්නාමේ කවර් කරගන්න. ඉතින් කොහොම හරි මේ හෝ චි මින් සිටි වල තමයි ලොකුම ජනගහනයක් ඉන්නේ. ඒ වගේම තමයි වියට්නාම් කියලා කියන්නේ දිග රටක්. ගොඩක් භූමිය තියෙනවා මෙයාලට වර්ග කිලෝමීටර් 3,30,000ක් විතර භූමියක් තියෙනවා. ඒ වගේම තමයි ඒ 3,30,000ක භූමිය ඇතුලේ ඉන්නවා මිලියන 100ක මිනිස්සු. ජනගහනය අතින් ගත්තාම ලෝකයේ 15 වෙනියට ජනගහනය වැඩිම රට තමයි මේ වියට්නාම්. එතකොට හිතා ගන්නකො කොච්චර ලොකු ප්‍රමාණයක් ඉන්නවද කියලා. ලොකු භූමියක් පුරා ලොකු ජනගහනයක් ඉන්නවා මිලියන 100ක. ඉතින් තාමත් මේක තුන්වෙනි ලෝකේ රටක්, දියුණු වෙමින් පවතින රටක්. ආර්ථික ප්‍රශ්න ගොඩක් ආවා යුද්ධ ගණනාවකට මුහුණ දුන්න හින්දා. හැබැයි දැන් ටිකෙන් ටික දියුණු වෙමින් යනවා. බලමු අපි මේ හෝ චි මින් සිටි වලින් එහාට යනකොට මොනවද මේ වියට්නාම් වල බලන්න පුළුවන් කියලා ඉස්සරහට. මේක වෙන්නේ හෝ චි මින් සිටි වල මගේ දෙවෙනි දවසේ. අද උදේ මම ගියා කෝචි ටනල් බලන්නයි. දවල් වෙලා ගියා වෝර් රෙමිනන්ට් මියුසියම් එක බලන්නයි. ඔයාලට ඊළඟ වීඩියෝස් දෙකෙන් ඒ දෙක බලන්න පුළුවන් වෙයි. මම ඊයේ ඔයාලට කිව්වා මතකද අපිට තැනක් තිබුණා බලන්න යන්න ප්ලෑන් කරගෙන හිටියනකොට යන්න බැරි වුණා කියලා. නොත්‍රදාම් පල්ලිය. මේ සයිගෝන් වල තියෙනවා. ඒ කියන්නේ හෝ චි මින් සිටි වල තියෙනවා නොත්‍රදාම් පල්ලියක්. ඔයාලා ප්‍රංශයේ නොත්‍රදාම් පල්ලිය ගැන අහලා ඇති. ඒ වගේම තමයි සයිගෝන් වල තියෙනවා නොත්‍රදාම් පල්ලියක්. ඉතින් ඒක මේ ඉතිහාසය ඇතුලේ මේ හෝ චි මින් සිටි වල ඉතිහාසය ඇතුලේ හරි වැදගත් තැනක් උසලනවා. ඉතින් ඒ නිසා ඒ ප්‍රධාන ලෑන්ඩ්මාර්ක් එක බලන්න යන්න තමයි අද මම මේ සූදානම් වෙන්නේ. යන් අපි පොඩි රවුමක් දාමු සයිගෝන් සිටි එකේ. ඒකම අපි අපේ අවසාන ඉලක්කය වෙන නොත්‍රදාම් පල්ලියත් ගිහිල්ලා බලමු. හෝ චි මින් සිටි වල මම හිටපු දවස් දෙකේ මට තේරුණ දෙයක් තමයි මේ ටවුන් එක මාර විදිහට කාර්ය බහුලයි. පොට්ට බයික් තෝගයක් තියෙන මේක ඇතුලේ. බලන්න පැත්තේ බයික්. කාරක් පයින්න ගියත් බොහොම වරිස්සමින් පයින්න ඕන. කොයි වෙලාවෙ බයික් එකක් ඇවිල්ලා හප්පයිද කියලා උදාවදානෙන් ඉන්න ඕන. හැම එකක්ම ස්කූටර්ස් මාර තෝගයක් තියෙන මේ ටවුන් එක ඇතුලේ.
ගොඩක් පාරවල් තනි කෙලින් තියෙන්නේ. හැමතැනම වගේ ක්‍රොස් රෝඩ්ස් යන වලට පේනවනේ මේ. මේ වගේ අතරමං හන්දි සෑහෙන්න හම්බ වෙනවා මේ ටවුන් එක ඇතුලේ. හැමතැනක්ම එක වගේ. ඔය දැන් පේනවනේ මේ පැත්තට පයින්න පුළුවන්කම දෙයක්දි මෙහෙන් එනවා බයික්. ඕ පරිස්සමෙන් අවධානයෙන් පාර යන්න ඕන. හොඳ hand eye coordination එකක් තියෙන්න ඕනේ මේ වැඩ කරන්න නම්. එච්චරයි මට තේරුනේ. හරි. හරියන අපි මේ විදිහට ටවුන් එකත් බලාගෙන යම් අප්‍රදාම් දිහාවට. අතරදාම් මේ දවස්වල මේ රිනෝවේට් කරනවා. ඒ හින්දා අතුරට යන්න දෙන්නේ නැහැ. අපිට එළියෙන් විතරයි බලන්න පුළුවන් වෙන්නේ. අතුරට යන්න දෙන්න නම් මරු. එනකට අඩුම තරමේ අපි එළියෙන් හරි බලලෙමු. මේ ටවුන් එකේ මම දැක්ක තව දෙයක් තමයි මේ හැම තැනම වියට්නාමේ කොඩිය ගහලා තියෙනවා. අන්න හැම කඩේකම හැම තැනකම වගේ මේ වියට්නාම් කොඩිය බලා ගන්න පුළුවන්. සැප්තැම්බර් 2 වෙනිදානේ යාලා නිදහස් ලැබුවේ ජපානයෙන්. මම හිතන්නේ ඒක සමරනවා වෙන්නත් පුළුවන්. එහෙම නැතත් මම හිතන්නේ මේ රටේ ඉන්න මිනිස්සු මාර විදියට ආදරේ. ඔයාලට මේ කුචි ටනල් වීඩියෝ එකේදී බලන්න පුළුවන් වෙයි. ඒ මිනිස්සු මාර ආඩම්බරෙන් තමයි තමන්ගේ මිනිස්සු ගැන කතා කරන්නේ. ඒක ඉතින් අමුතු දෙයක් මම මේ රටේ දැක්කා. ආයේ මම දැක්ක තව දෙයක් තමයි එයාලා තමන්ගේ රටේ කොඩියට අමතරව මේ කමියුනිස්ට් ආදී කොඩියක් පාවිච්චි කරනවා. පිටිය සහ දෑකැත්ත තියෙන එක. මේ කොඩි දෙකම මෙයාලා පාවිච්චි කරනවා එක විදියට. එකම රට සංකේතවත් කරනවා වෙන්න ඕන. තමන් කොඩියෙන් වගේම කමියුනිස්ට් කොඩිය. මේ තමයි මේ සයිගොන් සිටි එකේ තියෙන වැදගත්ම හිස්ටොරිකල් ලෑන්ඩ්මාර්ක් එක. මේ තමයි රීයුනිෆිකේෂන් පැලස් එක. එහෙම නැත්නම් ඉන්ඩිපෙන්ඩන්ස් පැලස් එක. මේක තමයි දකුණු වියට්නාමේ නායකයාගේ නිවහන වුණේ. මේක උතුරු සහ දකුණු වියට්නාමයේ විදිහට බෙදලා තියෙනකොට මෙතෙන් තමයි 1975 දී උතුරු වියට්නාම හමුදාව කඩා වදින්නේ. මේ මෙතන තිබ්බ වෝල්ස් කඩාගෙන කඩා වදින්නේ මෙතන අයිති කරගන්න. මෙතන අයිති කර ගැනීමත් එක්ක තමයි වියට්නාම් වෝ එක අවසන් වෙන්නේ. මේක ඉතාමත් වැදගත් ලෑන්ඩ්මාර්ක් එකක්. මේ නොත්‍රදාම් පල්ලියට අතරමඟදී තමයි මට මෙතන හම්බුනේ. තමයි ඉන්ඩිපෙන්ඩන්ස් පැලස්. වියට්නාම් වෝ එක එහෙම නැත්නම් සෙකන්ඩ් ඉන්දෝ චයිනා වෝ එක අවසන් වෙන්නේ මේ පැලස් එක අල්ලා ගැනීමත් එක්ක. ඔන්න අපි හොයාගෙන ආව නොත්‍රදාම් අපිට හම්බ වුණා. මේ තියෙන්නේ ප්‍රංශයේ පැරිස් නුවර පිහිටලා තියෙන නොත්‍රදාම් පල්ලියේ අනුරුවක්. හරියටම කිව්වොත් ඒකේ පොඩි ප්‍රමාණයේ පිටපතක් තමයි මේ සයිගොන් නගරයේ පිහිටලා තියෙන්නේ. 1958 අවුරුද්දේදී ප්‍රංශය විසින් වියට්නාමය අල්ලා ගැනීමෙන් පස්සේ එයාලා කතෝලික ආගම මේ ප්‍රචාරය කරන්න පටන් ගන්නවා. ඊට කලින් වැඩිපුරම හිටියේ බෞද්ධයෝ. බෞද්ධයෝ සහ මේ චීනයේ ආభాෂයේ හින්දා කන්ෆියුසිස් ආගම මෙහි වැඩිපුරම කට්ටිය අදහන්න පිරිසක් හිටියා. ඉතින් ඒ කට්ටියකින් මිදලා කතෝලික ආගම අදහන්න හුරු කරන්න යාලා සෑහෙන පල්ලි ප්‍රමාණයක් මේක ඇතුලේ ගොඩ නැගුවා. ඒක එක ප්‍රතිඵලයක් තමයි 1877 දී හදන්න පටන් ගන්න මේ නොත්‍රදාම් පල්ලිය. සයිගොන් වල නොත්‍රදාම් පල්ලිය ඉදි වෙන්නේ කන්‍යා මරියම් මවතුමිය වෙනුවෙන්. එහෙම නැත්නම් වර්ජින් මේරි වෙනුවෙන්. ඔයාලා දන්නවා අද වෙනකොට මේ නොත්‍රදාම් පල්ලිය මේ විදිහට තිබුණාට සයිගොන් වල ප්‍රංශයේ ඔරිජිනල් එක මේකේ ලොකු එක 2019 දී ගිනි ගත්තා කියලා. සම්පූර්ණ ගින්නකට අහු වෙලා විනාශ වුණා. ඔයා වීඩියෝ ගේම්ස් ප්ලේ කරන කෙනෙක් නම් දන්නවා ඇති
2014 දී රිලීස් වුණ Assassin's Creed Unity game එක ගැන. මේ Assassin's Creed Unity game එකට පසුබිම වෙන්නේ French Revolution එකනේ. මේ French Revolution එක පසුබිම් කරගෙන හැදෙන Assassin's Creed Unity game එක ඇතුලේ මේ Notre Dame පල්ලියේ අනුරුවක් අපිට බලා ගන්න පුළුවන්. ඒක තමයි මේ වෙනකොට මොනයම්ම හෝ නිර්මාණයක් ඇතුලේ හැදිලා තියෙන හොඳම අනුරුව කියලා කියනවා මේ Notre Dame පල්ලිය ගැන. ඒ හින්දා 2019 දී Notre Dame ගිනිගත්තට පස්සේ මේ Assassin's Creed Unity game එක ඇතුලේ තිබ්බ ඒ Notre Dame පල්ලිය තමයි යොදාගත්තේ ඇත්ත Notre Dame පල්ලිය නැවත ගොඩනගන්න. ඒක හරි අපූර්ව කතාවක්, ගොඩක් කටිය දන්න කතාවක්. වීඩියෝ ගේම් සම්බන්ධයෙන් තියෙන අපූර්ව කතාවක්. ඉතින් කොහොම හරි වෙනද නම් මේකට යන්න දෙනවා සාමාන්‍යයෙන්. උදේ මම දන්න තරමින් 8:11යි අතර මේක ඕපන්, ඊළඟට 2:04යි අතර ඕපන්. නමුත් මේ දවස්වල මේක වහලා තියෙන්නේ රිනෝවේෂන්ස් වලට. ඒක විසිටර්ස්ලාට මේක බලන්න යන්න බැහැ. අපි ඔන්න ඇවිල්ලා ලෑන්ඩ්මාර්ක් එක බලාගත්තා. Notre Dame පල්ලිය සයිගෝන් වල. ඒ කොහොම වුණත් මේ වියට්නාමේ ආගම් ගැන හරි අපූර්ව කතාවක් තියෙනවා. දැන් මුලින් වැඩිපුර පිටියේ මේකේ බෞද්ධ ආගම අදහස් කට්ටිය. ඊට පස්සේ ප්‍රංශයේ ඇවිල්ලා මේකට කතෝලික ආගම හඳුන්වලා දෙන්න උත්සාහ කරා. කොහොම නමුත් අද වෙනකොට ඉන්න මිනිස්සුන්ගෙන් 85%ක්ම කිසිම ආගමක් අදහන්නේ නැති අය හෝ මෙයාලගේ සාම්ප්‍රදායික විශ්වාස ක්‍රම මගින් බිහි වුණු ආගම් අදහන අය. එහෙම නැතුව ලෝකේ පිළිගත් ආගම් කියන ඒවා අදහන මිනිස්සු ඉන්න ප්‍රමාණය 15%ක්. ඒක හරි අපූර්ව දෙයක් මේ වියට්නාමයේ සම්බන්ධයෙන්. ඒ වගේම ගත්තාම දැන් අපි කියවනේ මිලියන 100ක් ජනගහනය ඉන්නවා කියලා. දල වශයෙන් 100ට වඩා පොඩ්ඩක් වැඩි. එතකොට ওই මිලියන 100න් 185ක. ඒ කියන්නේ මිලියන 85ක්ම නේටිව්ස්ලා. මේ වියට්නාම් වල ඉපදිලා වියට්නාම් වල ස්වදේශිකයන් විදිහට ජීවත් වෙන මිනිස්සු. ඉතින් බහුතරයක් යාලා වෙන්නේ නැති ඔය ආගම් නොහදහන 185ටත් 186ටත් අයිති වෙන්නේ. ඒක හරි අපූර්ව කතාවක් මේ වියට්නාමයේ සම්බන්ධයෙන් තියෙන. මොන ආගම මෙයාලට මේව කරන්න හැදුවත් අවසානයේදී මෙයාලා ආගම් විරහිතව සාම්ප්‍රදායික ආගම් අදහන මිනිස්සු බවට පත් වෙලා තියෙනවා. සංගත මෙයාලගේ අමුතු කෑමක් බං ගොං ෂූ වෙන්නේ නැති මොකක්ද මේ භාෂාව මම නිකන් කියවනේ ඉංග්‍රීසි අකුරු ටිකක් බලාගෙන මේක තමයි ඒක. මේක මේ චීස් තාවු පෑන් කේක් එකක්. අපි කාලා බලමු මොන වගේද කියලා. බටර් සහ චීස් ඇතුළේ තියෙන. මේ ඩෝ එක හරිම සොෆ්ට්. ඇතුළේ චීස් තියෙනවා. එලගා තියෙනවා ෆෝක් සොසේජ් වගේ. මේක කාලා අපි ඒක try කරමු ඊළඟට. අන්න මම ගත්ත පෝක් සොසේජ් එකක්. කලින් පෑන් කේක් එකට උනේ වියට්නාම් ඩොග් 30000යි. මේක 20000යි. නම් මේකත් try කරලා බලමු අපි. ඒක අරකට වඩා සෑන් රහයි. හරි පොඩි බඩගින්නට සහ පෙරේතකමට ඒක අරන් කෑවේ. බලන්න මොන වගේද කියලා. දැන් අපිට තව තැන් දෙක තුනක් තියෙනවා මේ බලන්න. මේ හෝ චි මින්ගේ ස්ටැචුව එකක් තියෙනවා. ඒක බලන්න යන්න ඕන. සහ මෙයාගේ මාකට් එකක් තියෙනවා. අපි බලමු වෙලාව තිබුණොත් මේ පැත්තට ගිහිල්ලා බලමු මොනවද අපිට බලන්න තියෙන්නේ කියලා. ඔන්න තියෙනවා Father of Modern Vietnam. එහෙම නැත්නම් හෝ චි මින්ගේ පිළිරුව. 1890 දී සෙන්ට්‍රල් වියට්නාම් වල ඉපදිලා
පස්සේ මට මතක විදිහට ඉන්දෝ චයිනා කමියුනිස්ට් පාර්ටි එක 1930 දී පිහිටවලා පස්සේ කාලෙක ප්‍රංශ කොලොනයිසේෂන් එකෙන් වියට්නාම් මුදවා ගන්න වියට් මින් ගරිල්ලාන්ව නිර්මාණය කරලා වියට්නාමයේ එක්සේසත් කරපු නායකයා විදිහට තමයි හෝ චි මින් සලකන්නේ. අතර මම හිතාගෙන හිටියේ වියට්නාම් යුද්ධය අවසන් වෙනකොටත් හෝ චි මින් ජීවත් වුණා කියලා. මම හිතන්නේ මම මොකක් මොනියම් හෝ තැනක ඒ කතාව කියනවා. මම හිතන්නේ ඊළඟ වීඩියෝ එකක වෙන්න ඕන. ඒ මොනොත් ඒක නිවැරදි කරගන්න මේ වීඩියෝ එකෙන් 1969 දී හැනෝයි වල හෝ චි මින් මරණයට පත් වෙනවා. කියන්නේ වියට්නාම් යුද්ධය අවසන් වෙන්න කලින්. මං හිතුවේ මං මෙච්චර කල් හිතාන හිටියේ ඇත්තටම මේ ඉන්දෝ චයිනා යුද්ධය අවසන් වෙලා මේ සයිගෝන් හෝ චි මින් සිටි බවට නම් කරනකම් හෝ චි මින් ජීවත් වුණා කියලා. එහෙම නැහැ. හෝ චි මින් 1969 දී මිය යනවා. මේකත් මේ සයිගෝන් සිටි එකේ එහෙම නැත්නම් හෝ චි මින් සිටි එකේ ප්‍රධාන ලෑන්ඩ්මාර්ක් එකක්. දැන් මේ ඔයාලට ගොඩක් රෑ වෙලා වගේ පිරුණාට ඇත්තටම මේ වෙලාව හවස 6යි කාලයි තාම. මෙයාට බොහොම ඉක්මනට කරවල වැටෙනවා. අද කොහොමත් අහස වලාකුළු වලින් බර දවසක් වැස්සත් එක්ක ඒත් මෙහාට සාමාන්‍යයෙන් 5:45 6 වගේ වෙනකොට අඳුර වැටෙනවා. මේ තමයි වියට්නාමයේ හෝ චි මින් ජනගහනය අතින් ගත්තාම වියට්නාමයේ වැඩිම පිරිසක් ජීවත් වෙන නගරය. සයිගොන් වලදී අපිට මිස් කරන්නම බැරි ඉන්ටර්න් මාකට් එකට තමයි මම මේ ඇවිල්ලා ඉන්නේ. මේක ගොඩාක් කියලාවට ඇඳුම් තරඳුම් බෑග්ස් ඒ වගේ දේවල් ඔයාලට බලලා ගන්න පුළුවන්. මට වෙන වගේ බෑග් එකක් ගන්නත් උවමනාව තියෙනවා. ඊට මේක නම් ගහලා. Small, yes. For children, okay? Yes, but this is ASEAN. One night for children. Yes. නන්ද How old? බලමු පොඩි රවුමක් දාලා ඇවිල්ලා. American pista. කොෆී නාලග ස්ටිකි රයිස් තියෙනවා. පාට I just saw. උතරින් තමයි ඇතුළට යන්න තියෙන්නේ. ඕ. ඉතින් තියෙන දේවල්. එකමර ඇතුලේ රවුමක් දාලා බලමු. Trai. Bao nhiêu? 200 không? 200. කෑම කඩක් තියෙනවානේ එතන. සියලුම දේ එකම තැනකින් වගේ මාකට් එකක් මේක. කෑම තියෙනවා, බඩු තියෙනවා. තනිකරම කෑම කඩවල. Mau warna suundai. Sebelah asisten.
නට්ස් වර්ග වල නම් හැබැයි ගානේ වෙනසක් නැහැ. සිංගප්පූල ගණන් වගේ තමයි. ඒක තේ වර්ග තියෙනවා. Hay không đâu nè. මේව ඔරිජිනල් බඩුද රෙප්ලිකාද කියන්න මම දන්නේ නැහැ. මේ සෑහෙන බ්‍රෑන්ඩඩ් අයිටම්ස් නම් තියෙනවා. ඉතින් මේවා තියෙන මිලත් එක්ක බලපුවම අනිවාර්යයෙන් රෙප්ලිකා වෙන්නේ නැති. ඔරිජිනල් නම් බඩු වෙන්න දෙන්නේ. යෂු 105 කිලෝග්‍රෑම් එකක්. ඩොලර් 20ක් ඒ කියන්නේ. සිංගප්පූල ගානම වගේ තමයි. 1,50,000යි 1,04යි 1,03යි. ආ 2,50,000ක් තියෙන හැබැයි. 50,000. ඔයාට ඕනේ මොනවද? ඕන දෙයක් ගන්න පුළුවන් දෙන්න ආව. සරලයි. පැයක් එකමාරක් විතර ටවුන් එක පුරාම ඇවිද්දා. ඔයාලා දන්නවා මම සාමාන්‍ය රටකට ආවම තැනකට ආවම ටිකක් ඇවිදිනවා කියලා. සෑහෙන්න ඇවිද්දා. ඔයාලට වීඩියෝ කරලා පෙන්වන්න නැතුණාට අතර වීඩියෝ කරලා පෙන්වන්න තරම් දෙයක්වත් ලොකුවට නැහැ. හැම තැනම එක වගේ කාර්ය බහුලයි. හැම තැනම එක වගේ. මේ පේනවනේ මේ වගේ වාහන යන එක තමයි හැම වෙලේම වෙන්නේ පිටිපස්සේ. ඉතින් එහෙම ඇවිත් පොඩි බඩු වගේකුත් ගන්න මට උමනාවලා තිබුණා. මේ zip locker bag එකක් ගන්න උමනාවලා තිබුණා. ඊට පස්සේ hair gel එකක් ගන්න උමනාවලා තිබුණා. ඉතින් මට අමතක වෙච්ච ඒවා අරගෙන එන්න. ඉතින් ඒ ටික ගත්තා. හරි. එතකොට දැන් යන්න ඕන රැයට කන්න තනක් හොයාගන්න. මොතරම් බඩගිනි. කාලෙම ඉස්සෙල්ලම මොනව කරන්නේ? වියට්නාමේ සයිගොන් වලට ආවොත් මෙහි කෑම කාලා බලන්න වගේම හැමෝම කියන දෙයක් තමයි ෆ්‍රෙන්ච් කඩේකට ගිහිල්ලා බලන්න කියලා. ෆ්‍රෙන්ච් කුසින්ස් කාලා බලන්න කියලා. මොකද මෙහි ප්‍රංශ කෑම වල ආభాෂය සෑහෙන්න තියෙනවලු. ඒකට හේතුව අර ගන්නවා. මේ ප්‍රංශ යාළුවාලා හිටියා 1957 ඉතින් මෑතක් වෙනකම් 1954 වෙනකම්. ඉතින් ඒ නිසා සාමාන්‍යයෙන් මෙහි ප්‍රංශ කෑම තියෙන කඩවල වල කැම රහයි කියලා කියනවා. ඉතින් මම ආවා DSC කියලා තියෙනවා ප්‍රංශ කැම කඩයක්. ඒකට ආවා. යාළගේ මල්බෙරි ජූස් එක තියෙනවා. මේක ගත්තා. DSC එකක් ඕඩර් කරා. ඒ ගැන කම්මි බලාගෙන ඉන්නේ. ආවම බලමු. ඔන්න මට හම්බුණ කැම එක. ඉතින් මං හිතුවේ මෙච්චර හම්බෙයි කියලා ඇත්තටම. මේකට 1,75,000යි මේ ගානේ. මේකට තියෙනවා beef gram 200ක්, barbecue sauce එක, corn එකක් තියෙනවා. potato wedges පත් නෙමෙයි. potato half තියෙනවා. salad එකක් තියෙනවා. garlic තියෙනවා. roast කර බන් එකක් හම්බ වෙනවා. ඇත්තට මෙච්චර හැම කියලා මම බලාපොරොත්තු වෙන්නේ මම හිතුවා බීෆ් එක විතරයි කියලා. හරි එහෙනම් කලබලන්නේ තියෙන්නේ. කලබලමු. කාලා මදිපාඩුවටත් එක්ක ගත්තා බ්ලැක් ටී එකක් බබල් ටී එකක්. මේක මේ වියට්නාම් ඩොං 9000යි උනේ. ඒ කියන්නේ ඇත්තටම ඩොලර් භාගයක්වත් නැහැ. ඩොලර් 750ක් විතර. රුපියල් වලින් ගත්තොත් 110ක් විතර. හරි ඉන්න මම මේක ඊට අරන් පෙන්නන්න. ඒ තියෙන්නේ. බෝබා තියෙනවා, අයිස් තියෙනවා, බ්ලැක් ටී තියෙනවා. ඊළ බලමු එනවා. Wow. මාරම රහයි. පට්ටම රහයි.
අපේ තියෙන තේකට අයිසුයි බෝබයි දාලා මාර රිෆ්‍රෙෂින් හරි දැන් ආය වැස්සකුත් වෙනවා පොඩියට මෙහි පොදයක් යනවා මම හෙට පාන්දර 4:00 වගේ වෙද්දී එයාපෝට් එකේ ඉන්න ඕන මොකද මට තව ගමනක් යන්න තියෙනවා ඩානෑන් වලට ඉතින් ඔයාලා මෙතනින් හෝචිමින් වල වීඩියෝස් බලන එක නතර වෙන්නේ නැහැ මොකද මේ පළවෙනි වීඩියෝ එක හෝචිමින් වල තව වීඩියෝස් දෙකක් තියෙනවා ඔයාලට බලන්න එකක් තමයි අපි කූචි ටනල් ගිය වීඩියෝ එක අනික තමයි වෝර් රෙමනන්ට් මියුසියම් එකේ වීඩියෝ එක එහෙනම් ඒ වීඩියෝස් දෙක බලලා ඊළඟට යමු මාත් එක්ක ඩානෑන් වලට එහෙනම් ඊළඟ අපි තව දවස් 8ක් තියෙනවා මේ වියට්නාම් ගවේෂණය කරන්න එහෙනම් ගිහින් එන්න හැමෝටම ජය වේවා බයි දිගටම නැතිලා ඉන්න